සුබ දවසක් වේල හැමෝටම. ඉතින් මගේ YouTube channel එකට ඔයාල හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම අද ඔයගලන්ට කියන්න යන්නේ ඔබ ජීවත් වෙන්නේ අඩු ඉඩකන ඔබටත් පුළුවන් gedare yuwata දාන දේවල් වලින් සාර්ථක බඳුන්ගත මුගුරු වෙන්න වගාවක් සිද්ධ කරගන්න. ඉතින් අපි සමහර වෙලාවට අපි gedare doreedi අපි පාවිච්චි කරන සමහර ද්‍රව්‍යයන් අපිට එපා කියලා අපි විසි කරනවා. එහෙම විසි කරන දේවල් අපිට ප්‍රයෝජනවත් දෙයකට නැවත යොදා ගන්න පුළුවන්. ඉතින් අන්න ඒ වගේ විසි කරන දේවල් අපි අරගෙන අපි සාර්ථක වගාව සිද්ධ කරගන්නේ කොහොමද කියලා බලමු. ඉතින් ඔයාලා දන්නවා මුගුරු වෙන්න කියලා කියන්නේ විටමින් බහුල පෝෂණීය ගුණයෙන් යුත ඉතාමත් රසවත් පලා වර්ගයක්. ඉතින් අපේ ගෙදර ඉන්න ප්‍රමාණයට සෑහෙන පරිදි අපිට පුළුවන් මේ ඉවත දමන දේවල් වලින් සාර්ථක අස්වැන්නක් ලබා ගන්න මුගුරු වෙන වගා කරලා. හරි. වැඩි විස්තර ඕනේ නැහැ. ඉතින් මම උගලන්ට කියන්නම් කොහොමද මේ මුගුරු වෙන වගාව කරගන්නේ කියලා. ඉතින් මම මෙතනදී අරගෙන තියෙන අපේ ගෙදර ඉවත් කරපු බඳුනක්. ඊට පස්සේ මම කියන්නම් කොහොමද මම පස් මිශ්‍රණය ගත්තේ කියලා. මතු පිටපස් ගත්තු ප්‍රමාණයට සමානවම තමයි මම කාබනික පොහොර යොදාගෙන තියෙන්නේ. පස් මිශ්‍රණය යොදාගද්දී සම්පූර්ණ බඳුන වැහෙනකම් පස් මිශ්‍රණය යොදාගන්නේ. එපා ටිකක් උඩින් ඉඩ තියලා තමයි අපි පස් ටික පුරව ගන්න ඕනේ. හරි ඒ විදිහට අපි පස් එකතු කරගත්තට පස්සේ අපි බලමු දැන් කොහොමද මේ දඬු කෑලි හිටවගන්නේ කියලා. ඉතින් ලොකු දෙයක් නෑ මේ තියෙන මම පොලට ගිහිලා ගෙන ආපු මුගුරු වෙන්න පලා මිටිය. මේක මෙන්න මේ විදිහට කපාගන්න. කපාගෙන යට කොටස තමයි මම මේ හිටවගන්න යන්නේ. එතනදී ඔයාලා වැදගත්ම දේ තමයි දැනගන්න ඕන මේ පලා මේ යට කොටසේ මේ දඬු කෑලි තෝරගද්දී අපි හරියටම අපි මේ දඬු කෑලි ටික තෝරගන්න ඕනේ. මොකද එහෙම නැතුණොත් අපිට ටික කාලයක් ගත වෙනවා මුල් අද්දව ගැනීම සිද්ධ කරන්න. දැන් ඔයාලට පේනව ඇති මේ දඬු කෑල්ල පුරුක් දෙකක් තියෙනවා. එතකොට මේ පුරුක් දෙකක් තියෙන දඬු තමයි ඔයාලා මේ තෝරගන්න ඕනේ. පුරුක් දෙකක් තියෙන මේ දඬු කෑල්ල අරගෙන දෙවෙනි පුරුකට ටිකක් උඩින් මෙන්න මේ විදිහට කපා ගන්න ඕනේ. ඊට පස්සේ අපි මේ පස් මිශ්‍රණේ මේ දඬු කෑලි හිටවගන්නේ කොහොමද කියලා බලමු. මෙතනදී මේ දඬු කෑල්ල යටට අපි ඇතුල් කරන්නේ අපේ ඇඟිල්ලේ පුරුකක ප්‍රමාණයට පොඩි වලක් හදා ගන්න ඕනේ. ඊට පස්සේ මේ පළවෙනි පුරුක අපි පස් වලට යට කරන්න ඕනේ. ඊට පස්සේ අපි මේකට හොඳින් මේ දඬු කෑලි ටික හිටව ගත්තට පස්සේ හොඳින් අපි ජලය ලබා දීම සිද්ධ කරන්න ඕනේ. ඊට පස්සේ මුල් අද්දවා ගැනීම සිද්ධ කිරීමට අවශ්‍ය නිසා අපි දවස් 5-6 කෙලින්ම හිරුවලියට වැටෙන්නේ නැති තැනකින් මේ අපේ බඳුන තියා ගන්න ඕනේ. ඊට පස්සේ අපිට පුළුවන් නැවත හිරුවලියට නිරාවරණය කරන්න. සතිය එකහමාරක් විතර ගියාට පස්සේ අපිට මේ බඳුන බැලුවොත් අපිට පේනවා හොඳට මුල් ඇද්ද වෙලා කොළ දාලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් සති මේ වගාව සාර්ථක වෙන්න නම් අපි සති දෙකෙන් දෙකටවත් ගොම් පොහොර ටිකක් කොම්පෝස්ට් පොහොර ටිකක් එකතු කර ගන්න පුළුවන් නම් හොඳයි. නැත්නම් අපිට පුළුවන් ගෙදර හදාගත්තු කාබනික දියර පොහොර ටිකක් අපිට මේ මුගුරු වෙන බඳුනට
එකතු කරගන්න පුළුවන්. එහෙම වුණොත් අපිට සාර්ථක අස්වැන්නක් නෙලා ගන්න පුළුවන්. හරි. ඉතින් අපේ gedara අයට අවශ්‍ය ප්‍රමාණයට අපිට මුකුණු වෙන්න අපිට අවශ්‍ය වෙලා ඕනම වෙලාවකදී අපි මේ විදියට බඳුන්ගත ක්‍රමයට හදාගත්තොත් අපිට ඕන වෙලාවකට ගිහිල්ලා අස්වැන්න නෙලා ගන්න පුළුවන්. පරිභෝජනය කරන්න පුළුවන්. අපිට සාර්ථක වගාව සිද්ධ කරගන්න නම් අපි අනිවාර්යයෙන්ම සති දෙකෙන් දෙකට අස්වැන්න නෙලා ගන්න ඕනේ. එහෙම වුණොත් තමයි අපි අලුත් කොලාය ලියලලා අපිට ලස්සන මුකුණු වෙන්න වගාවක් අපි බඳුනේ දෙක ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ඔයාටත් කරලා බලන්න පුළුවන්. ඔයා ඉන්නේ නාගරික ප්‍රදේශයක නම්, ඔයා ඉන්නේ අඩු ඉඩක නම්, ඔයාටත් පුළුවන් ගෘහණියක් විදිහට ගෙදර දොරේ වැඩ කරන ගමන් ඔයාගේ දරුවන්ට, ඔයාගේ ඉන්න සමාජිකයන්ට වසවිස නැති ආහාර වේලා ඔයාට ගෙදර දීම හදලා දෙන්න පුළුවන්. ඉතින් මේ වගේ තවත් ලස්සන වීඩියෝකින් අපි ආයෙත් හමු වෙමු. ඉතින් ඔයාලා හැමෝටම සුබ දවසක්.